Amila Bro YouTube channel එකට අදත් මගේ යාළුවෝ සියලු දෙනාම බොහොම ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔයගලන්ට මතක නම් මේ වීඩියෝ එක මම කලින් දාපු වීඩියෝ එක හොඳට බලන්න. මම වීඩියෝ එකක් දැම්මා මෙන්න මේ විදිහට. මෙන්න මෙතන බලා ගන්න පුළුවන් Bitcoin එක පහලට buy කරනවද sell කරනවද කියලා වීඩියෝ එකක් දාලා තිබ්බා. ඉතින් ඒ වීඩියෝ එකේ අවසානයේදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මම මේක මැකුවේ නෑ drawing එක. ඉතින් ඒ drawing එකේ කියලා තියපු විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මම වීඩියෝ එක කරේ මෙන්න මෙතනදී. හරිද? මම ඒක වෙන පාටකින් දා ගන්නවා. සුදු පාටින් වගේ දා ගන්නවා. එතකොට ඔයාලට බලන්න පුළුවන් මම කිව්ව විදිහටම Bitcoin එක මෙන්න මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. නමුත් මම මේක කිව්වා මේක short time අපිට කරන්න පුළුවන් දෙයක් කියලා. මම කිව්වා මේක දවස් කිහිපයක් ඒ කියන්නේ දවස් 7ක් වගේ කාලයක් යයි කියලා කිව්වා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහටම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඉඳලා අපි බැලුවොත් එහෙම මෙතනට drop වෙන්න අපිට ගිහිල්ලා තියෙනවා දවස් 4ක් වගේ කාලයක් ගිහිල්ලා තියෙනවා. ඉතින් දවස් 7ක් නෙමෙයි දවස් 4ක් වගේ කාලයක් ගිහිල්ලා තියෙනවා. ඉතින් හරි අපි දැන් මේ drawing එක මම මෙතන delete කරගන්නවා. ඒ වගේම මෙතන RSI indicator එකත් පොඩ්ඩක් ඔයාලට පෙන්වන්න ඕනේ මට. ඉතින් RSI indicator එකේදී මම වීඩියෝ එක කරේ මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් කහ පාට බෝලයක් වගේ එකක් තියෙනවා. ඒක මම සුදු කරොත් එහෙම අන්න එතන ඉඳලා තමයි මම ඔයාලට කිව්වේ මේක පල්ලෙහාට එනවා කියලා. ඉතින් බලන්න පුළුවන් ඔයගලන්ට මෙන්න මේ විදිහට මෙහා මෙතන පල්ලෙහාට ඇවිල්ලා තිනවා මේ roaming ඒක ඔයාලට බලා ගන්න පුළුවන් මේ පහළ තියෙන රවුම. ඒකත් මම සුදු පාටින් දාලා පෙන්නනවා. මේ බලා ගන්නපම් පහළට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ කියපු විදිහටම ඒ දේවල් ටික සිද්ධ වෙලා තියෙනවා. හරි මේ drawing එක මම දැන් අයින් කරගන්නවා. ඉතින් කලින් වීඩියෝ එක බලන්න ඕන කෙනෙක් ඉන්නවා නම් මේ විදිහට කොහොමද drop වෙනවා කියලා ඔයගලන්ට කිව්වේ කියලා. පල්ලා description එකේ previous video කියලා link එකක් දාලා තියෙනවා. ඒ වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ එක බැලුවොත් ඔයාලට මේක බලන්න පුළුවන් මම කොහොමද මේ විදිහට signal දුන්නේ කියලා. right මේ ටික මම ඔක්කොම clear කරගන්නවා. හොඳයි අද වීඩියෝ එකට අපි එහෙනම් යමු. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි Bitcoin එක තියෙන්නේ. දැන් Bitcoin එකක් 30288යි 784ක් වෙනවා. එතකොට දැන් මේ මම දාලා තියෙන්නේ 4 hours candle chart එක. ඉතින් මම වෙනදා සුපුරුදු පරිදිම කියන්නම් මේ candle එකක් කියන්න පැය 4ක කාලයක් යනවා. හරිද? ඒක දැන් මේකෙන් කියන්නේ. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ Bitcoin එක හරි අමුතු ලස්සන pattern එකකට යන්නේ. අමුතුත් නෑ ලස්සන pattern එකකට යන්නේ. ඉතින් මේ pattern එක මම ඔයගලන්ට ඇඳලා පෙන්නුවොත් යන පාත් එක මෙන්න මේ විදිහට හරි ලස්සනට යනවා මේක. හරිද? ඔන්න ඔය විදිහට right මම මේක පෙන්නුවොත් ඔයාලට ඔන්න ඔය විදිහට හරි ලස්සනට යනවා. හරිද? ඔන්න ඔහොම. අපි මේක බැලුවොත් ඔන්න දැන් ඉන්න ඔන්න තන. හරිද? දැන් මේක අපි බැලුවොත් එහෙම මෙන්න මේ විදිහට දැන් පාත් එකක් විදිහට ගිහිල්ලා තියෙන්නේ. හරිද? එතකොට අපි මෙතන trend line එකක් දැන් චුට්ටක් ගහලා බලමු. මෙන්න මේ විදිහට මම මේ line drawing එක අයින් කරගන්න නැහැ. හරි මම මෙතන මෙන්න මේ විදිහට trend line එකක් ගහලා ඔයගලන්ට පෙන්නන්නම්. මේකේ තියෙන ලස්සන. හරිද? බලන්න trading කියන එක හරි කොච්චර ලස්සනද සහ ලේසියෙන්ම කරන්න පුළුවන්ද කියන දේ. හරි. ඊට පස්සේ මම මෙන්න මෙතන ඉඳලා මෙන්න මෙහෙම line එකක් ගහනවා. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ උඩම තියෙන resistance line එක සහ මේ යට තියෙන support line එක. එතකොට මේ lines දෙක හරහා තමයි Bitcoin එක දැන් ගමන් කරමින් සිටින්නේ. හරිද? එතකොට ඔයාලට තව දෙයක් මම කියන්නම්. ඔයාලට මතකද මෙන්න මේක. සුදු පාට මේ පාත් එකම චුට්ටක් අයින් කරගන්නවා. ඒ නැත්තම් පේන්නේ නැති වෙයි. ඔයාලට මතකද මේ කොළ පාටින් මේ විදිහට උඩට ගිය buy එක මොකක්ද කියලා? ඔව් මේක තමයි XRP buy එක කියලා අපි කියනවා. මොකද XRP buy එක කියන්නේ XRP එකට positive news එකක් ආවා. ඔයගොල්ලෝ දන්නවා XRP කියන්නේ දැන් අවුරුදු දෙකමාරක් තිස්සේ XRP එකට නඩුවක් ගියා. ඒ නඩුවෙන් XRP එකට වාසි පැත්තට නිවුස් එකක් ඇවිල්ලා තිබුණා. ඉතින් ඒක නිසා තමයි XRP එක උඩ ගියේ. ඒ XRP එක උඩ ගියත් එක්කම ක්‍රිප්ටෝකරන්සි පැත්තට ඒක ලොකු වාසියක්. මොකද SEC එක ඒකට මැදිහත් වෙලා තිබුණා. ඉතින් ඒක නිසා SEC එකත් එක්ක මේ දවස්වල Binance එක SEC එක ක්‍රිප්ටෝකරන්සි කියන්නේ මේ තුන් කොන් එකක්. හරිද? එතකොට මෙන්න මේ හේතු නිසා තමයි මේ විදිහට Bitcoin එක උඩට ගියේ. හරිද? දැන් එතකොට අපිට දැනගන්න තියෙන දේ තමයි මේ Bitcoin එක ඊළඟට කොහෙට යයිද කියන දේ. ඉතින් පොසිටිව් මොමන්ට් එකක් Bitcoin එකේ අපිට දකින්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දකිනවා මොන නිවුස් එක ආවත් හැම වෙලේම මම කියන දෙයක් තමයි මේ resistance and support වලට ගරු කරලා තමයි යන්නේ කියන දේ. ඒක මම ඉස්සර වීඩියෝස් වල ඉඳලම කියලා තියෙනවා ඔයගොල්ලන්ට. එතකොට අපි බලන්න ඕනේ මෙතනදී දැන් ඉස්සරහට Bitcoin එක කොහොමද යන්නේ දෙන්නේ කියලා. Bitcoin එක දැන් ඉන්න තීරණාත්මක කඩේමක. ඒ කියන්නේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන support එක තියෙනවා මම ඇඳලා යටින් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. හදිසියෙන් හරි මේ support එක මෙහෙම break වුණොත් යාළුවනේ Bitcoin එක පල්ලෙහාට එන්න පුළුවන් නැවත. හරිද? එතකොට Bitcoin එක නැවත පල්ලෙහාට එනවා කියන්නේ Bitcoin එක කොයි හරියට වගේ යන්න පුළුවන්ද? ඔව් Bitcoin එක මේ 27000
කියන සීමාවට වැටෙන්න පුළුවන් බිට්කොයින් එකට. මම මේ ඇඳපු පහලින් ඇඳපු ලයින් එක මම එක සුදු පාටින් දාගන්නවා. බිට්කොයින් එක 27000 සීමාවට එන්න පුළුවන්. මෙතන සපෝට් එක බ්‍රේක් වුණොත් විතරක්. හොඳේ. නැත්තම් එන්නේ නැහැ. හොඳට මතක තියාගන්න සපෝට් එක බ්‍රේක් වුණොත් තමයි මේ විදිහට පල්ලෙහාට එන්නේ. එතකොට දැන් අපිට මෙතනදී මේ වෙලාවේදී බයි ට්‍රේඩ් එකක් තමයි ගොඩක් අය අරගෙන තින්නේ. ඇයි බයි ට්‍රේඩ් එකක් අරගෙන තිනවා මම කියන්නේ? මේ සපෝට් එකේ තමයි දැන් ටච් වෙලා තියෙන්නේ. එතකොට සපෝට් එකේ ටච් වුණාම ගොඩක් අය හිතනවා මේක මෙන්න මේ විදිහට උඩට යයි කියලා. හරිද? එතකොට අපිට බලන්න පුළුවන් මේක උඩ අතට තමයි යන්නේ. හරිද? ඒ කියන්නේ උඩ අතට කියන්නේ බිට්කොයින් එකට පොසිටිව් අතට තමයි යන්නේ. නමුත් බිට්කොයින් එකට තාම බැරි වුණා මේ 32000 කියන රෙසිස්ටන්ට් එක පාස් කරන්න. 32000 කියන රෙසිස්ටන්ට් එක බිට්කොයින් එක පාස් කරා කියන්නේ බිට්කොයින් එකට ඊළඟට යන්න පුළුවන් 34000ට. එතකොට මේ 32000 පහු කරන්න බිට්කොයින් එකට තාම අවස්ථාවක් හම්බුනේ නැහැ. ඉතින් අපිත් බලාගෙන ඉන්නේ බිට්කොයින් එක 32000 ටච් කරලා ඒක පාස් කරනකම්. නමුත් ඒක තාම වෙලා නැහැ. හරිද? එතකොට දැන් බිට්කොයින් එක ඉන්න තැන ඔයගොල්ලෝ දන්නවා. බිට්කොයින් එක දැන් ඉන්නේ සපෝට් එකක් ගාව. හැබැයි මේ සපෝට් එකෙන් බිට්කොයින් එකට සපෝට් එකක් හම්බුනේ නැත්නම් එහෙම බිට්කොයින් එක පල්ලෙහාට වැටෙනවා. ඊට පස්සේ බිට්කොයින් එක 27000ට තමයි යන්න තියෙන්නේ. එතකොට හොඳට බලාගෙන ඉන්න මෙතනදී මොකක්ද බිට්කොයින් එකට සිද්ධ වෙන්නේ කියලා ගොඩක් අය මේ තැනේදී ට්‍රේඩ් එකක් දාන්න යනවා. ඉතින් හරිම රිස්කි තැනක් මෙතන ට්‍රේඩ් එකක් ඔයගොල්ලෝ දැන් ගන්න හදනවා නම් හරිම රිස්ක් එකක් තියෙනවා. මොකද හේතුව තමයි තීරණාත්මක තැනක ඉන්නේ. ඔයගලන්ට ඒක බලා ගන්න පුළුවන්. හැබැයි බිට්කොයින් එක මේ යන ට්‍රෙන්ඩ් එක ඕගොල්ලන්ට මං කිව්වොත් කොච්චර කාලයක් තිස්සේ මෙයා මේ විදිහට යනවද කියලා අපි බැලුවොත් එහෙම හරියටම දවස් 24ක් හරිද මාසයකට ආසන්න කාලයක් බිට්කොයින් එක දඟලනවා මේ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට් අතර තරංගයක. මෙතනදී අපිට බලන්න තියෙන්නේ මේ ලයින්ස් දෙක කොයි වෙලාවෙදිද බ්‍රේක් වෙන්නේ කියලා. මොකද්ද නම්බර් 1 මුලින්ම අපි බලන්න ඕනේ බිට්කොයින් එක මෙන්න මේ 32000 කියන සීමාව පහු කරයිද කියන එක තමයි අපි මුලින්ම බලන්න ඕනේ. බිට්කොයින් එක මේ 32000 කියන සීමාව පණීද කියලා. ඊට පස්සේ දෙවෙනියට අපි බලන්න ඕනේ බිට්කොයින් එක මෙන්න මෙතන හරියටම බැලුවොත් එහෙම අපි මෙතනින් පල්ලෙහාට ආවොත් බිට්කොයින් එක 29000 කියන සීමාවට බිට්කොයින් එක වැටුනොත් එහෙම කනගාටුවෙන් උනත් කියන්න වෙනවා බිට්කොයින් එකට 27000ට යන්න වෙනවා. එතකොට හොඳට මතක තියාගන්න 29900 නෙමෙයි 29500ත් නෙමෙයි මං කියන්නේ 29000 ගැන. අපි මේ 29000ත් අඩු කරලා අපි ගත්තොත් මෙතනට අපි හිතමු 28900 කියන සීමාව ගමු. 28900 ගමු. මොකද 29000 කියන තැන ඕගොල්ලන්ට වරදින්න පුළුවන්. මොකද හේතුව තමයි මේ මං කිව්වා වගේ 29900ක්වත් 29500ක්වත් නෙමෙයි 28900. 28900 කියන්නේ මෙන්න මෙතන. හරි. මේ හරියට ආවොත් බිට්කොයින් එකට සිද්ධ වෙනවා අනිවාර්යයෙන්ම පල්ලෙහාට යන්න. හැබැයි ඒක සිද්ධ වෙන්නේ හොඳට මතක තියාගන්න මේ පොහවස් කැනල් chart එකේ මේක ෆිල් වෙලා ඉවර වෙන තැනින්. මොකක්ද මේ ෆිල් වෙලා ඉවර වෙන තැනින් කියන්නේ? ෆිල් වෙලා ඉවර වෙන තැනින් කියන්නේ ඕගොල්ලෝ මේ බලා ගන්න පුළුවන් මේක ගොඩක් අය දන්නවා මේක. මෙතන බලා ගන්න පුළුවන් මේ කැන්ඩල් එක කොහොමද ක්ලෝස් වෙලා තියෙන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට හීනි ඉරක් ගිහිලා තිනවා මේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්ද? කොළ පාටි. හරි එතකොට මේක ක්ලෝස් වෙලා තියෙන්නේ මෙන්න මෙතනදී. ක්ලෝස් වෙලා තියෙන තැන මම පෙන්නනොත් එහෙම ඔන්න ඔතනින් තමයි ක්ලෝස් වෙලා තියෙන්නේ. හරිද? මෙතනදී මේක ක්ලෝස් වෙලා තියෙන්නේ. ඔන්න ඔතන කහ පාට ඉර ඔයගොල්ලන්ට පේනවද? මෙන්න මෙතන තියෙන. මම ඒක සුදු පාටින් දාන්නවා. මෙතනින් තමයි ක්ලෝස් වෙලා තියෙන්නේ. හරිද? ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේකෙත් මේ රතු පාට වගේ මේ ඉරක් තියෙන. එතකොට මේක ක්ලෝස් වෙලා තියෙන්නේ. මෙන්න මෙතනින් තමයි ඒක ක්ලෝස් වෙලා තියෙන්නේ. ඔන්න ඔතනින්. මම මේ ඉර ඇන්දොත් ඔන්න ඔතනින් තමයි ඒක ක්ලෝස් වෙලා තියෙන්නේ. හරිද? එතකොට මේ පොහවස් කැනල් chart එක අපි දාගෙන අපි බලන්නත් ඕනේ මේ 29000 ටච් 28900 ටච් වෙච්ච පළියට මේක සිද්ධ වෙන්නේ නැහැ. අපි පොහවස් කැනල් chart එකේ ඒ කැන්ඩල් එක ෆිල් වෙලා ඉවරනකන් ඉන්න ඕනේ. ගිහිල්ල වෙලා. හරි එතකොට බලන්න ඕනේ ෆිල් වෙලා වුණොත් බොඩි එකක් එක්ක පුල් බොඩි එකක් එක්ක. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මෙන්න මෙහෙම මම ඒක ඔයාලට ඇඳලා පෙන්නන්නම්ද? මෙන්න මේ විදිහට කැන්ඩල් එකක් මෙන්න මෙතනදී ක්ලෝස් වුණොත් මෙන්න මේ විදිහට හරිද ක්ලෝස් වුණොත් එහෙම අපිට කනගාටුවෙන් වුණත් කියන්න සිද්ධ වෙනවා බිට්කොයින් එක 27000 කියන සීමාවට යනවා. එතකොට මේ ඇවිල්ලා හොඳට මතක තියාගන්න ෆෝකස් කරන chart එක. එතකොට අපි බලාගෙන ඉමු මොකක්ද සිද්ධ වෙන්නේ කියලා. ඒ වගේම තමයි ඔයගලන්ට මේ විදිහට මේ ට්‍රේඩින් කරලා සල්ලි හොයන්නේ කොහොමද කියලා ඔයගලන්ට දැනගන්න ඕනේ නම් අපි
හරිම අඩුවට අපි කෝස් එකක් දාලා තියෙනවා flamingo.com වල. ඉතින් ඔයගලන්ට රුපියල් 10000ක් වටින කෝස් එක ඔන්ලයින් බයි කරන්න පුළුවන් රුපියල් 3499කට. ඉතින් විශේෂයෙන්ම කියනවා නම් මේකේ වීඩියෝස් තියෙන්නේ වීඩියෝ සීරීස් එකක්. මේක YouTube එකේවත් මම අප්ලෝඩ් කරලා නැහැ. කොහෙවත් නැහැ මේ වීඩියෝස්. එතකොට මේක කෝස් එකටම කරපු වීඩියෝ සීරීස් එකක්. ඉතින් මේකේ හැමදේම තියෙනවා. what is cryptocurrency, registration, how to deposit, withdrawal, trading tools, interface, spot trading, future trading, pool advance විදියට කියලා දෙනවා. ඊට spot trading වල තියෙනවා ඔයගොල්ලෝ දන්නවා market, OCO, limit කියලා මේවා හඳුන්වනවා. money risk and management, leverage token ගැන කතා කරනවා. market down වුණත් කොහොමද market එක down වුණත් කොහොමද අපි profit කරන්නේ. ඒ වගේම trading structure and methods, future trading cross and isolated හඳුන්වනවා. future trading calculator එක හඳුන්වනවා. එතකොට future trading take profit and stop limit දාලා කොහොමද අපි ඒව හදාගන්නේ කියන එක. ඒ වගේම margin add කරන්න කොහොමද. ඒ වගේම විශේෂත්වය තමයි අපි 24 hours 7 ඔයගලන්ට live support එක අරන් දෙනවා අපේ course එක buy කරන අයට. ඉතින් buy කරන හැටි ඔයගොල්ලෝ දන්නවා මම videos ගොඩක් අරන් තිනවා. ඔයගොල්ලන්ට normal විදියට add to cart ගිහිල්ලා payment එක කරන්න යනවා අපේ bank details වලට. payment එක කරලා WhatsApp කරන slip එකේ. එතකොට ඔයාට course එක link එකක් මාර්ගෙන් එවනවා videos ටික download කරගන්න. ඉතින් වැඩි විස්තර ඕන නම් දැනගන්න පල්ලිය description එකේ මගේ number එක දාලා තිනවා. ඒ number එක හරහා ඔයගලන්ට මම සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න තමයි හදන්නේ. ඉතින් ඔයගොල්ලෝ පරිස්සම් වෙන්න ඕන තැනක් නැවත මතක් කරනවා. දැන් support එකක් ගාව තමයි තියෙන්නේ. ඉතින් මේකේ ඔයගලන්ට කිව්වොත් එහෙම මෙතන හරියටම කියන්න බෑ Bitcoin එකට මොකක් සිද්ධ වෙයිද කියලා. මොකද හේතුව තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් තාම Bitcoin එකට මේ support එක break කරන්නවක්වත් resistance එක break කරන්න තාම හරියට හැකියාවක් ලැබුණේ නැහැ. දැන් දවස් 24ක් තිස්සේ එයා try කරනවා කොහෙටද යන්නේ කියන එක. ඉතින් තීරණාත්මක තැනක්. ඉතින් අපි මේ තැන Bitcoin එකට පහු කරා කියන්නේ අනිවාර්යෙන් Bitcoin එකට all time high එකක් අපිට මේ වසර අවසානයේදී හෝ ලබන වසරේදී බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලාගෙන ඉමු. කොහොමත් මම හැමදාම කියනවා වගේ cryptocurrency කියන්නේ future coins. එතකොට Bitcoin කියන්නේ එකකින්. ඒක තමයි ඔයගොල්ලන්ට අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ. එහෙනම් ගිහින් එන්න මේ වීඩියෝ එක අනිත් යාළුවන්ට බලන්න share කරන්න. හොඳයි නම් ඒ වගේම like කරන්න, comment කරන්න. Amila Bro YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් ගිහින් එන්න ඔබට ජයග්‍රාහී සුබම සුබ දවසක්.